ටියුන් කරලා ගනින් ජනා. මට ඕනේ නෑ කාගේවත් ළඟ පොර වෙන්න. අය සැලකුව සලකන්නේ මම කොර වෙන්න. වරදින්න නෙවෙයි ඕන කටත් හරියන්න. පරදින තොන දවසක කොළො රජ වෙන්න. ජීවිත කෙටි නිසා හිනා වෙලා ඉන්න ඕන. කන්න ඕන බොන්න ඕන ආතල් එකේ ඉන්න ඕන. ඔබ දවසක අම්මා තාත්තා සනසන්න ඕන. මුල අමතක උන්ට කන පැලෙන්න දෙන්න ඕන. ඇඹරයකඩ උන දැවෙන ගින්දර මේ පපුවේ තියන්. කරදර එක පිට අවනනේ කඳුළු හලන්. හිත හොඳ කොල්ල තියාගන්න හොඳට මතක්. අපිට එක දුන්නොත් අනිත් පැත්තට එකට දෙකක්. රිටර්න් එක එන්නේ එකට දෙක දෙකකින්. පැහැදිලිනේ? අපේ පාටි නම් මම පින මලේ රෝලින්. නවතලා දෙන්නේ බවුන්ස් එක හරහට දෝතින්. මේවා සප්ලිමන්ට් පපුවට හයි ප්‍රෝටීන්. ලවට් චිල් එක කිරිදට නැත්තම් බෝරින්. කරවල කියවද්දි දන්න ඔබ සුදු මූණ. පොඩි උනත් පොඩි මීටරේ වැඩ තාම. ඩෙලි සැප තිබ්බ නිවන නෑ ළඟ පාත. පදමට ගත්ත නිසා ගෙදරින් අඩු තාම. ඉන්නේ පොළොවේ නිසා දකින්න පැරල. ලංකා බ්‍රෑන්ඩ් එක හොඳ නිසා ඉන්න වැඩි කල්. පේන්ටිය බඩ දෙක තමයි උපරිම චිල්. කැරට් හතේ මල නෑ අපි.